සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගේන තවත් තීමනේ වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ යාළුවනේ කිසිම ආයෝජනයකින් තොරව සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාගේ wallet එකටම USDT ලබා ගන්න පුළුවන් සුපිරිම සයිට් එකක්. ඉතින් විශේෂත්වය තමයි යාළුවනේ ඔයාලට මේක කිසිම ඩිපොසිට් කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ wallet එකටම USDT මේ සයිට් එක කරා ලබා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න විශේෂයෙන්ම US ඩිපොසිට් කරන්න USDT නැති අයට මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි යාළුවනේ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න. සම්පූර්ණයෙන් නොමිලේ ඔයාලට මේ සයිට් එක කරා USDT ලබා ගන්න පුළුවන්. ඒ හැමදේම මම වීඩියෝ එකේදී කතා කරනවා. ඒකින්ද කිසිම තැනක් ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියන එක නැවත වතාවක් මතක් කරනවා යාළුවනේ. ඉතින් ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ හැමදාමත් අපි වාතාවරණත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් ඔයා ආද නම් අපේ වීඩියෝ බලාවේ අන්තර්ජාලය මුදලන්ට ආසාව දක්වන කෙනා නම් අනිවාර්යෙන් පහළ තියෙන රත්පත් සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා එහා පැත්තේ මතර බෙල් අයිකන් එක කෝල් කරලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ නොටිෆිකේෂන් නම් මාර්ගයෙන් මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාලා මේ තරතුරු දන් තියාගලොන්ට දැනගන්න මතක ඇතු වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකේ හිතන අදහස් ඔයාලට ඇති වෙන ගැටලු හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කර මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකකට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් ඔයාලා පහල කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් මේ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් ඔයාලා ලින්ක් එක ප්‍රෙස් කරලා ආපු ගමන් කෙලින්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්න. ඉතින් ඔයාලට මෙතන රෂියන් භාෂාවෙන් තමයි මේක බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන පහල තියෙනවා මෙතන ඉංග්‍රීසි කියලා වලට මෙන්න මේක ඉංග්‍රීසි වලට මේ විදිහට චේන්ජ් කරගන්න ඕනේ යාළුවනේ. චේන්ජ් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක වෙනස් වෙනවා යාළුවනේ. ඉතින් අපි බලමු යාළුවනේ කොහොමද මේක account එකක් හදාගෙන අර මම කලින් කියපු විදිහට ආයෝජන නොකර කොහොමද මේක withdrawal එකක් ලබා ගන්නේ කොහොමද මේක වැඩ කටයුතු කරන්න කියන එක ගැන අපි දැන් කතා කරමු යාළුවනේ. හරි යාළුවනේ ඉතින් ඔයාලා මෙන්න මෙතන ඉරිකැල තුනක් බලා ගැනීම හැකියාවක් තියෙන උඩම ඉතින් මේක මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා රෙජිස්ට්‍රේෂන් කියලා මෙන්න මේක මේ විදිහට ප්‍රෙස් කරගන්න. හරි ඉතින් ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි යාළුවනේ ඊට පස්සේ එන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන enter your email address කියන තැනට අනිවාර්යයෙන්ම වැඩ කරන email address එකක් ඔයාලා ලබා දෙන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේ enter password කියන තැනට හැමදාමත් කියනවා වගේ යාළුවනේ හොඳ strong password එකක් ලබා දෙන්න. capital ලකුණට symbol එකක් ඉලක්කමක් සහිතව characters 8කට වඩා වැඩි හොඳ strong password එකක් මෙතන ලබා දෙන්න. ඉතින් ඒ ලබා දීපු password නැවත වතාවක් මේ confirm password කියන තැනට ලබා දීලා මෙන්න මේ I am not a robot කියන එකට මෙන්න මේ tick එක දාගෙන ඉවරලා යාළුවනේ account registration කියන මෙන්න මේ button එක press කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ account එක සාර්ථකව නිර්මාණය වෙනවා යාළුවනේ. ඉතින් මම දැන් මගේ account එකට log වෙන්නම් මේ විදිහට. හරිද යාළුවනේ ඔයාලා account එකට log වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලා account එකට log වුණ ගමන්ම ඔයාලට මෙතන your balance කියලා මෙන්න මේ විදිහට ඩොලර්ස් ප්‍රමාණයක් USDT ප්‍රමාණයක් mining වෙනවා මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් your bonus කියලා ඔයාලට මෙතන USDT 5ක ප්‍රමාණයක් මෙල නොමිලේ ලබා දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට යාළුවනේ ඔයාලට USDT 5ක් ලබා ගන්නට ඔයාලා අනිවාර්යයෙන් refer link එකක් කරා එන්න ඕනේ. ඉතින් මේක අපිට තව වැඩි කරගන්න ක්‍රම කීපයකුත් තියෙනවා යාළුවනේ. මම ඒවත් ඔයාලට කතා කරන්න. ඒකෙන්ද skip නොකර දිගටම වීඩියෝත් එක රැඳිලා ඉන්න. ඉතින් ඔයාලට දැන් මෙතන උඩ පැහැදිලිව බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. මෙතන මගේ USDT මේ විදිහට mining වෙනවා. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද මේකේ මේ විදිහට තව අපි වැඩි කරගන්න මේ අපේ බැලන්ස් එක මේ බෝනස් එක. ඉතින් මේ බෝනස් එක withdraw කරගැනීම හැකියාවක් නැහැ යාළුවනේ. අපිට මේ ලැබෙන බෝනස් එකෙන් මේකේ අපිට මේ mining කරගැනීම හැකියාව තමයි තියෙන්නේ. ඉතින් මේ mining speed එක වැඩි කරගන්න පුළුවන් අපිට මෙන්න මේ බෝනස් එක වැඩි කරගත්තොත් එහෙම යාළුවනේ. ඉතින් මෙන්න මේව පාල්ට ආවට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් for each referral registration කියලා. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මේකේ ඔයාලා යාළුවෙක් මේකට අඳුරලා තියලා ඔයාගේ link එක හරහා ආවිල්ලා යාළුවෙක් මේකට register වුණොත් එහෙම යාළුවනේ ඔයාලට මේකෙද ඩොලර් 3ක ප්‍රමාණයක් මෙන්න මේ ඔයාලගේ bonus balance එකට එකතු වෙනවා යාළුවනේ. ඉතින් මේක තියෙන විශේෂත්වය තමයි යාළුවනේ ඔයාලා කොච්චර refer කළත් ඔයාලට උපරිම මේකේ USDT 101කට වැඩි ප්‍රමාණයක් මෙතනින් ලබා දෙන්නේ. USDT 101ක් තමයි උපරිම mining speed එක මෙයාලා මේ site එකේ ලබා දීලා තියෙන්නේ. එයාලගේ condition එකක් විදිහට තමයි ඒක දාලා තියෙන්නේ යාළුවනේ. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙයාලගේ Telegram bot එක subscribe කරොත් එහෙම ඔයාලට USDT 3ක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ කියන දෙක කරොත් එහෙම ඔයාලට පුළුවන් යාළුවනේ USDT තව 6ක් ලබා ගන්න. ඒ කියන්නේ මේ ලබා දෙලා තියෙන බෝනස් එකට අමතරව. ඉතින් අපි බලමු මේ එකක් කරලා යාළුවනේ මම මෙන්න මේක press කරගන්න මේ විදිහට මේ Telegram bot එක subscribe කරන්න කියන එක මෙන්න මේ ඊතලෙන් මම press කරගන්නවා මෙහෙම. හරිද යාළුවනේ ඊට පස්සේ කෙලින්ම අපේ Telegram එකට මේ විදිහට මෙයාලා අරන් එනවා යාළුවනේ අපේ Telegram එකට අපිව. ඉතින් අපිට තියෙන්නේ මේ join කියන බටන් එක මෙන්න මේ විදිහට press කරගන්න. මම මේක press කරගන්නවා මෙහෙම. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට අපිට you are join channel කියලා එලා මෙන්න මේ විදිහට එනවා යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ post එක අපි visit කරගන්න ඕනේ. මේ post එක visit කරාට පස්සේ අපි මෙයාලගේ මේ දීපු task එක කරලා ඉවරයි. ඉතින් අපි බලමු අපිට ඒ USDT 3 අපි bonus එකට add වුණාද කියලා යාළුවනේ.
හරි යාළුවනේ ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක USDT 8කට වැඩි වෙලා තියෙනවා. ඉතින් නැවත වතාවක් මතක් කරන්න යාළුවනේ මේකේ උපරිම අපිට ලබා ගන්න පුළුවන් ප්‍රමාණය USDT 101ක් රෙෆර් කරන යාළුවෙකුට USDT 3 ගන්න ලැබෙනවා. ඉතින් මට මේ සයිට් එකෙන්ම ලබා දීලා තියෙන USDT 3 තමයි දැන් මේ විදිහට ගත්තේ. ඉතින් ඒ වගේම තව පහළට මාවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. මෙන්න මෙයාලගේ මෙන්න මේ channel එකටත් අපිට join වෙන්න තියෙන්නේ. අර විදිහට මේක join වෙලා අපිට තව USDT 3ක බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඒකත් යාළුවනේ මේ විදිහට ගන්නම්. හරි යාළුවනේ ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක USDT 11ට වැඩි වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට යාළුවනේ අපිට USDT 11ක් දක්වා මේ සයිට් එකේ බෝනස් එක මේ විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටාස්ක් දෙක තමයි ඔයාලට කරන්න තිබ්බේ. ඉතින් මම ඒ දෙක ඔයාලට කරලා පෙන්නනවා. ඉතින් ඒ විදිහට අනිවාර්යෙන්ම ඔයාලා මුලින්ම මේක USDT 11 දක්වා වැඩි කර ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේක මේ විදිහට ඔටෝමැටිකලි මයිනින් වෙන්න තමයි දාන්න තියෙන්නේ. ඉතින් ඔයාලට වෙන කිසිම දෙයක් කරන්න නෑ යාළුවනේ. ඉතින් ඔයාලට මේකේ ස්පීඩ් එක වැඩි කර ගන්න නම් ඔයාලට තව එක ඔප්ෂන් එකක් තියෙනවා යාළුවනේ. ඉතින් එයාලා ඒ ඔප්ෂන් එක භාවිතා කරලා ඔයාලට පුළුවන් මේකේ මේ මයිනින් වෙන වේගය වැඩි කරගන්න. එහෙම වුණොත් එහෙම ඔයාලට පුළුවන් මේක ඉක්මනට විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න. මම ඉස්සරහට විත්ඩ්‍රෝ ඔප්ෂන් එකේදී මිනිමම් විත්ඩ්‍රෝ එක ඒ හැමදේම කතා කරනවා. ඒකෙදි ස්කිප් නොකර දිගටම විඩත් එක රැඳිලා ඉන්න කියන එක මතක් කරනවා යාළුවනේ. ඉතින් ඔයාලට මෙන්න මේ පහළට මාවට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. invite referrals කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඔයාලට මෙන්න මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. වගේ referral link එක යාළුවනේ. ඉතින් ඔයාලට තියෙන යාළුවනේ මෙන්න මේ copy කියන බටන් එක press කරලා ඉවරලා වගේ මේ referral link එක copy කරගෙන වගේ social media වල group වල පුළුවන් තරම් මේක share කරන්න යාළුවනේ. share කරලා යාළුවෝ මේකට පුළුවන් තරම් ගෙන්න ගන්න. ඉතින් ඒ ගෙන්න ගන්න යාළුවෙකින් එක refer කෙනෙකුට ඔයාලට USDT 3 ගානේ බෝනස් එකක් මෙයාලා ලබා දෙනවා. ඒ වගේම ප්‍රොෆිට් එකෙනුත් 105ක ප්‍රමාණයක් ඔයාලට ලබා දෙනවා කියලා මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මේ USDT 3 ගානේ මෙන්න මේ බැලන්ස් එකට එකතු කරන්න බෝනස් බැලන්ස් එකට එකතු කරගන්න පුළුවන්. එක යාළුවෙක් මේක රඳුලලා දුන්නොත් එහෙම ඉතින් ඒ විදිහට ඔයාලට USDT 101ක් වෙනකල් උපරිම 101ක් වෙනකල් ඔයාලා යාළුවෝ අඳුනලා දීලා මේකේ මේ විදිහට මයිනින් ස්පීඩ් එක වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට කිසි දෙයක් කරන්න නැහැ, කිසිම ආයෝජනයක් කරන්න අවශ්‍ය නැහැ යාළුවනේ. ඔයාලට පුළුවන් නම් මේ විදිහට රෙෆර් කරගන්න. ඔයාලට මේකේ විත්ඩ්‍රෝ එක පුළුවන් තරම් ඉක්මනට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එහෙම නැති වුණත් ඔයාලට යාළුවනේ මේ USDT 11 මේ විදිහට ගත්තට පස්සේ ඒකෙන් මෙන්න මේ විදිහට මයිනින් වෙන එකෙනුත් ඔයාලට මේකේ විත්ඩ්‍රෝ දා ගැනීම හැකියාවක් තියෙනවා. රෙෆර් කිරීම අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි යාළුවනේ. ඉක්මනට විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න ඕනේ කෙනෙකුට මෙන්න මේ විදිහට මේක රෙෆර් කරලා මේකේ මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා ගොඩක් ඉක්මනට. ඉතින් ඒක පුළුවන් කෙනෙකුට ඒ විදිහට මේක ඒ වැඩ කටයුතු කරලා ඔයාලට මේ කටයුතු සාර්ථකව කරගැනීම හැකියාව තියෙන ඉක්මනට විත්ඩ්‍රෝ කරලා ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට තව මෙතන පහළට ආවට පස්සේ මෙයාලගේ තව ඔප්ෂන් කීපයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙයාලා මේ වගේ ටාස්ක් කීපයක් ඔයාලට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 0.03ක ප්‍රමාණයක් මෙන්න මේකෙන් ඔයාලට ලබා ගැනීම හැකියාවක් තියෙනවා මේ ටාස්ක් එක කම්ප්ලීට් කරොත් එහෙම. ඒ වගේම 0.25ක් 0.25ක් මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ ටාස්ක් කරලත් ඔයාලට මේක එක දවසකින්ම ඔයාලට මේක විත්ඩ්‍රෝ කරලා ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් එක දවසකින් විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න කොහොමද කියන එක කියද්දී ඔයාලට ගැටලුවක් ඇති. මොකද මම මේකේ විත්ඩ්‍රෝ ඔප්ෂන් එක තව කතා කරලා නැහැ. නමුත් ඔයාලට අනිවාර්යයෙන්ම ගැරන්ට් කරලා කියන්න පුළුවන් මෙන්න මේ ටාස්ක් ටික කරලා විතරක් වුණත් මේකේ ඔයාලට විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම නොමිලේ. ඉතින් කිසිම ආයෝජනයක් අවශ්‍ය වෙන්නේ නැහැ, රෙෆර් කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට මෙන්න මේ ටාස්ක් ටික කරගත්තොත් එහෙම ඔයාලට එක දවසින් මේක විත්ඩ්‍රෝ කරලා ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ගොඩක්ම හොඳ ගොඩක්ම අලුත් සයිට් එකක්. ඉතින් සයිට් එක ඇවිල්ලා මේ වෙනකොට සති දෙකක් වගේ කාලයක් තමයි වෙන්නේ යාළුවනේ. ඒක නිසා ඔයාලට බය නැතුව මේ සයිට් එකේ වැඩ කරලා නොමිලේම ඔයාලට කිසිම ආයෝජන රිවර් කිරීමකින් තොරව මේක මුදල් ලබා ගන්න හොඳ අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙයාලගේ ඔප්ෂන් යටතේ මෙතන view ads කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට ප්‍රෙස් කරලා බලන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාලට යාළුවනේ මෙහෙම පහළටම ආවට පස්සේ මෙයාලා මේ වගේ ads ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ ads view කරන්න. ඉතින් ඒකට ලැබෙන ප්‍රමාණය නම් පොඩ්ඩක් අඩුයි. නමුත් මම හිතනවා ඔයාලට මෙන්න මේ ads ටික view කරත් යම් කිසි සැලකිය යුතු මුදලක් ඔයාලට ඉක්මනට විත්ඩ්‍රෝ කරගන්න මේකත් ගොඩක් හොඳ ඔප්ෂන් එකක් වෙයි. ඉතින් කැමති කට්ටිය මේව try කරලා බලන්න. ඊට අමතරව තව ඔප්ෂන් ගොඩක් ඔයාලට මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් තව තියෙනවා මෙතන complete task ඒ වගේම ads with මේ විදිහට ඔයාලට මෙන්න මේ ඔප්ෂන් ටිකනොත් ඔයාලට මේකේ යාළුවනේ අනිවාර්යෙන් දවසක් ඇතුළත විත්ඩ්‍රෝ කරලා ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් try කරලා බලන්න. මම හිතනවා ඔයාලට දවසක් ඇතුළත අනිවාර්යෙන් මේකේ විත්ඩ්‍රෝ කරලා ලබා ගැනීම හැකියාවක් තියෙනවා කියලා. ඉතින් ඔයාලට යාළුවනේ මේ සයිට් එකේ නොමිලේ මුදල් උපයන්න මෙයාලා ලබා දීලා තියෙන්නේ ඔප්ෂන් ටික තමයි මම ඔයාලට ඒ විදිහට සඳහන් කරේ. ඉතින් මේ විදිහට අපි මේකේ නොමිලේම විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න කොහොමද කියන ගැටලුව දැන් ඔයාලට තියෙයි. අපි දැන් කතා කරමු යාළුවනේ. මේ හොයන මුදල් කොහොමද අපි දැන් විත්ඩ්‍රෝ කරගන්න කියන එක ගැන අපි දැන් කතා කරමු. හරිද යාළුවනේ අපි මේකේ විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න නම් අනිවාර්යයෙන්ම අපි මේකට විත්ඩ්‍රෝ කරන්න බලාපොරොත්තු වෙන විත්ඩ්‍රෝ ඇඩ්‍රස් එකක් ඇතුළත් කරන්න ඕනේ. අපි බලමු මෙයාලා අපිට ලබා දීලා තියෙන ඔප්ෂන් මොනවද මේක විත්ඩ්‍රෝ කරලා ලබා ගන්න කියලා. මෙන්න මේ ඉරිකැලේ තුනුට ඔයාලා මේ විදිහට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මෙතන setting කියලා ඔප්ෂන් එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ settings කියන ඔප්ෂන් එක මෙන්න මේ විදිහට press කරගන්න ඕනේ. ඉතින් press කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලා ලබා දීපු details ටික මෙන්න මෙතන මේ විදිහට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මෙතන password එක වෙනස් කර ගැනීමට අවශ්‍ය නම් ඒ හැකියාවත් මෙතනින් මෙයාලා ලබා දීලා තියෙනවා.
ඉතින් ඒක වෙනස් කරන්න ඕන. ඒ වෙනස්කම් ටික කරලි වල ඔයාලට මේ save කියන බටන් එක press කරාට පස්සේ ඔයාගේ profile details ටික මෙතනින් වෙනස් කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ තමයි යාළුවනේ මෙයාලා අපිට මේකේ ලබා දෙන්නේ. මෙයාලා අපිට withdraw ලබා ගන්න පුළුවන් option ටික. ඉතින් ඔයාලට මෙතන උඩම බලා ගන්න පුළුවන් kiwi තියෙනවා. ඊට පස්සේ bitcoin විදිහට ඔයාලට withdraw කරලා ලබා ගන්න පුළුවන්. perfect money විදිහට ethereum payer account එකට bitcoin cash එකට ලබා ගන්න පුළුවන්. ඒ වගේම visa bank එකට ලබා ගන්න නම් bank එකට ලබා ගන්න පුළුවන්. නමුත් මම මේක කිසිම විදියකින් recommend කරන්නේ නැහැ යාළුවනේ. මේ වගේ සයිට් වල. ඉතින් ඔයාලට මෙතන මේ විදිහට බලා ගන්න. ඊට පස්සේ විශේෂයෙන්ම යාළුවනේ මම ඔයාලට කියන්නේ මෙතන ඔයාලට USDT නම් අවශ්‍ය වෙන්නේ. ඔයාලා TRC20 USDT address එකක් මෙන්න මෙතෙන්ට ලබා දෙන්න. එහෙම නැත්නම් Tron නම් ඔයාලට ඕනේ මෙන්න මෙතෙන්ට TRC20 Tron address එක මෙන්න මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට Dogecoin ඕන නම් Dogecoin address එක මෙතෙන්ට ලබා දෙන්න පුළුවන්. ඉතින් Dashcoin මෙන්න මේ විදිහට යාළුවනේ මෙයාලගේ option ගොඩාක් තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ නම් ඔයාලට recommend කරන්නේ ඔයාලා මෙන්න මේකට Tron හරි USDT විදිහට හරි මේක withdraw කරලා ලබා ගන්න. ඒක ගොඩක්ම හොඳයි. ගොඩක්ම ඉක්මනට ඔයාලට withdraw ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම අලුතෙන් මේකට සම්බන්ධ වෙන අය ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙන්නේ USDT Tron වගේ coin එකක් හොයාගන්න තමයි. ඉතින් ඒකින්ද ඔයාලට හොඳ අවස්ථාවක් තියෙනවා සම්පූර්ණයෙන් නොමිලේ මෙන්න මේ විදිහට Tron USDT විදිහට මේක ලබා ගන්න. ඉතින් ඔයාලට Tron ඕන නම් මෙන්න මෙතෙන්ට ඔයාගේ ඒ TRC20 Tron address එක ඇතුළත් කරලා ඉවරලා මෙන්න මේ change කියන බටන් එක press කර ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ wallet address එක මේකට add වෙනවා. ඔයාලට USDT නම් ඕනේ TRC20 මෙන්න මෙතන TRC20 USDT address එක දීලා මෙන්න මේ change කියන බටන් එක press කර ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ ඒ address අදාළ address එක මෙන්න මෙතෙන්ට add වෙනවා යාළුවනේ. ඉතින් ওই විදිහට ඔයාලා මුලින්ම මේක යාළුවනේ ඔන්න ඔය method එක add කර ගන්න ඕනේ. ඔයාලා මොකේටද withdraw එක ගන්න කියලා මෙයාලා මේ දීලා තියෙන වගේ. ඉතින් ඔයාලා කැමති එකට withdraw එක ලබා ගන්න. නමුත් මම recommend කරන දේ තමයි මම ඔයාලට සඳහන් කරේ. ඉතින් ඔය විදිහට ඒක add කරගත්තට පස්සේ යාළුවනේ අපි බලමු කොහොමද දැන් මේකේ withdraw එක ලබා ගන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලා home එකට අවිලා නැවතත් මේ ඉරිකේල තුනරුට යන්න මේ විදිහට. ඉතින් මෙහෙම ගියාට පස්සේ ඔයාලට මෙතන අර තැනට එනවා ආපහු. ඊට පස්සේ මෙතන your office කියලා මෙන්න මේ වගේ option එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒක press කරාට පස්සේ ඔයාලා නැවතත් මේ අර dashboard එකට වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන මේ withdrawal කියන option එකේ තියෙන මේ ඊතලේ press කර ගන්න ඕනේ මෙහෙම. හරි ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් please select you want to the withdraw funds කියලා. ඉතින් මෙතන යාළුවනේ මට මේ වෙලාවේ ඔයාලට live මේකේ withdraw එකක් දාලා පෙන්නන්න බෑ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන සඳහන් කරන්නම් ඔයාලට දැනගන්න minimum withdrawal amount එක තියෙන යාළුවනේ USDT නම් 0.1 ඉතින් 0.1 කියලා කියන්නේ ගොඩක් ඉක්මනට ඔයාලට මේක කරගන්න පුළුවන්. මම අර කලින් සඳහන් කරෙත් ඒකයි. අර task ටික කරලා ad ටික බලලා මේ mining speed එක වැඩි කරගත්තොත් එහෙම අනිවාර්යෙන් යාළුවනේ ඔයාලට දවසක් කළාට මේක withdraw එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මගේ current balance එක මේ වෙනකොට 0.1 විදිහට තියෙන. ඉතින් මේක 0.1ක් වුණ ගමන් මේක අනිවාර්යෙන්ම ඔයාලට ඔයාගේ ඕනිම wallet එකකට USDT හෝ Tron විදිහට හරි Dogecoin විදිහට හරි ඔයා කැමති විදිහට අර පෙන්නපු method වලින් ඕනිම එකක් විදිහට ඔයාලට මේක withdraw එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේක withdraw එක ලබා ගත්ත ගමන් community post එක අනිවාර්යෙන් update කරන්නම් ඔයාලට මේක. ඉතින් මම හිතනවා මේක අලුතෙන් එන කෙනෙකුට ආයෝජනය කරන්න අපහසු කෙනෙකුට මම හිතනවා මේක ගොඩක්ම වැදගත් වෙයි කියලා. විශේෂයෙන්ම refer කරගන්න පුළුවන් අයට නම් මේක 100%ම ගොඩක්ම සාර්ථක ක්‍රමයක් වෙයි යාළුවනේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ site එක වැඩ ගන්න ඕන සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි ඔයාලට මේකේ මුදල් උපයා ගැනීම හැකියාව තියෙන්නේ. 500ක් විශ්වාසන්තයි මේකේ withdraw එක අනිවාර්යෙන් වෙනවා. ඉතින් ඒකයි මම කිව්වේ අනිවාර්යෙන් මම ඔයාලට community post එක මේකේ withdraw proof එක update කරනවා. ඉතින් ඔන්න නොමිලේම මුදල් හොයන්න ඕනි කියලා ගොඩක් අය සඳහන් කරලා ඩිපොසිට් කරන්න USDT TRX නැහැ කියපු අයට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. මම හිතනවා ඔයාලට මේකෙන් ලොකු දෙයක් ලබා ගැනීම හැකියාව තියෙයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ site එක වැඩ කරන්න කියන එක මතක් කරන්න යාළුවනේ. ඉතින් මම හිතනවා site එක පිළිබඳව 100%ම දැන් ඔයාලට පැහැදිලිද කියලා යාළුවනේ. ඒක නිසා මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. ඔයා තාමත් SL පංචාපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් ඔයා ආද නම් අපේ වීඩියෝ එක බැලුවා අන්තර්ජාලය මුදලන්න දාත දක්වන කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන අතපට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක call කරලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ notification නම් මාර්ගයෙන් මුලින්ම බලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාලා මේ තරතුරු දන්ති ඔයගලන්ට දැනගන්න මතක ඇතුව වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකෙන් අදහස් ඔයාලට ඇතුණු ගැටලු හැමදේම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ මම කරන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.